ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මං අද ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ වෙනස් රසයකින් හදාගන්න පුළුවන් කැරමල් පුඩින් එකක්. මේ කැරමල් පුඩින් එකේ තියෙන විශේෂත්වය තමයි මම මේ කැරමල් පුඩින් එක හදාගෙන තියෙන්නේ දෙහි එකතු කරලා විශේෂ දෙහි රසයකින්. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මේ රසම රස දෙහි මිශ්‍ර කැරමල් පුඩින් එක මම කොහොමද හදාගත්තේ කියලා. පුඩින් එක හදාගන්න කලින් මුලින්ම කැරමල් එක හදාගන්න ඕනේ. කැරමල් එක හදාගන්න මම සීනි මේස හැඳි 2මාරක් විතර මේ වගේ පෑන් එකට එකතු කරලා ඊට පස්සේ සීනි ටිකට මම වතුර මේස හැඳි 3කුත් එකතු කරගන්නවා. මේ පුඩින් එකට හදාගන්න කැරමල් එක ටිකක් විශේෂ විදිහකට තමයි හදාගන්නේ. ඉතින් මේ වගේ සීනි ටික හොඳටම වතුර දිය වුණාට පස්සේ අපි මේකට ග්‍රීන් කලර් ෆුඩ් කලරින් බිංදු 2-3ක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මේ කැරමල් එක අපි ලිපෙන් බා ගන්න ඕනේ පදම කොහොමද කියලා. එතකොට අපි ගන්නට පුඩින් එකට කැරමල් ටික සෙට් වෙන විදිහට මේ විදිහට අපිට හදාගත්තොත් කැරමල් එක හදාගන්න පුළුවන්. කැරමල් ටික මේ ගානට හැදුනට පස්සේ ඔයාලට පුළුවන් මේක ලිපෙන් බා ගන්න. මේකට තමයි මම පුඩින් එක හදාගන්නේ. මේකට මම බටර් ටිකක් ග්‍රීස් කරලා තියෙන්නේ. ඊට පස්සේ මම මේ හදාගත්ත කැරමල් ටික මේකට දාලා හැමතැනම පැතිරෙන විදිහට මේ විදිහට වාජනේ චුට්ටක් කරගව ගන්නවා. ඊළඟට අපි හදාගමු පුඩින් එක. මේක චුට්ටක් සීතල වෙන්න පැත්තකින් තියාගන්න. මුලින්ම පුඩින් එක හදාගන්නේ බිත්තර එකතු කරගන්නවා මම. බිත්තර 3ක් තමයි මම අද මේ පුඩින් එකට එකතු කරගන්නේ. බිත්තර 3ට මම මේ වෙලාවේදී දෙහි යුෂ මේස හැඳි 2ක් එකතු කරගන්නවා. ඊට පස්සේ දෙහි ටිකයි බිත්තර ටිකයි හොඳට කලවම් වෙන්න ඔයාලා හොඳට මේක මික්ස් කරගන්න. ඊළඟට මම මේකට සීනි එකතු කරගන්නවා. මම මේකට සීනි මේස හැඳි 2ක් තමයි එකතු කරගන්නේ. බිත්තර 3යි ඒ වගේම දෙහි යුෂ මේස හැඳි 2යි සීනි මේස හැඳි 2යි. සීනි ටිකත් හොඳට දී වෙනකන් ඔයාලා මේ වෙලාවේදී මේක හොඳට කලවම් කරගන්න. ඊළඟට මම මේ එකතු කරගන්නේ කිරි. කිරි එකතු කරගන්නේ මිලිලීටර් 400යි. කිරි ටිකත් හොඳට කලවම් වෙනකම් මේ විදිහට ඔයාලා විස්ක් එකකින් මික්ස් කරගන්න. දැන් අපේ පුඩින් මිශ්‍රණය සූදානම්. අපෙන් කලින් සූදානම් කරගත්ත වාජනයට මේ මිශ්‍රණය දාගන්න තමයි තියෙන්නේ. ඔයාලා මේක පෙරලා මේ විදිහට අපි කලින් සූදානම් කරගත්ත කැරමල් එකට එකතු කරගන්න. දැන් මේක හොඳට පියනකින් වහලා ඔයාලා මේක හොඳට ස්ටීම් කරගන්න. ස්ටීම් කරගෙන ෆ්‍රිජ් එකේ තියලා තමයි මම මේ අරගෙන තියෙන්නේ. දැන් බලමු අපේ පුඩින් එක කොහොමද තියෙන්නේ කියලා. මම මේ විදිහට පුඩින් එක අනිත් පැත්ත හරව ගන්නවා. බලන්න ලස්සන පුඩින් එකේ. පේනව නේද? හරිම ලස්සනයි. ඒ වගේම වෙනස්ම රසයක් තියෙන මේ කැරමල් පුඩින් එකේ. ඔයාලත් මේ පුඩින් එක try කරලා බලන්න. හැමදාම හදන කැරමල් පුඩින් එකට මේ වගේ වෙනසක් එකතු කරලා හදාගත්තොත් ඔයාලට වෙනස්ම රසයකින් මේක රස විඳින්න පුළුවන්. ඒ වගේම ළඟ එන උත්සව සමයටත් ඔයාලට මේක ගොඩක් වැදගත් වෙවි. වෙනස් විදිහකට වර්ණවත් විදිහකට අමුත්තන්න සංග්‍රහ කරන්න. ඉතින් ආරාධනා කරනවා අපිව තාම subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයාලගේ අදහසුත් කමෙන්ට් එකකින් තියන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.